අයිබෝන් කළ පිළිගන්නවාලා හැමෝම ඒකෙත YouTube චැනල් එකට අපේ Python වීඩියෝ සීරීස් එකේ 21 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයාලා මේ විදිහට එකතු වෙලා ඉන්නේ. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Python ඇතුලේ කොහොමද වර්ණයක් එහෙම නැත්නම් if එක use කරන්නේ කියන එක. ඉතින් මම ඔයාලට ආරාධනා කරනවා අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න කියලා අපිත් එක්ක. අපේ channel එකේ මීට කලින් අපි කරලා තියෙනවා වීඩියෝ සීරීස් එකක් ගැලීම් සටහන් සම්බන්ධව. ඇත්තට මේක අපි තාම කරගෙන යන ගමන් ඉන්නේ. Python වීඩියෝ සීරීස් එකත් ගැලීම් සටහන් වීඩියෝ සීරීස් එකත් අපි සමාන්තරව තමයි කරගෙන යන්නේ. මොකද මේ ප්‍රෝග්‍රෑමින් කියන දේ තේරුම් ගන්න ගැලීම් සටහන් කියන දේ හරිය වැදගත් වෙනවා. ඒ නිසා අපි ගැලීම් සටහනක් කරලා ඒ සම්බන්ධ Python ටිකත් කරගෙන එහෙම එකට තමයි යන්නේ. ඒ නිසා මේ ගැලීම් සටහන් වීඩියෝ සීරීස් එක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න කියලා මම ආරාධනා කරනවා. මම පහළ description එකේ link එක දාලා තියෙනවා. මෙතන ඔයාලට තියෙන බොහොම සරල ගැලීම් සටහන. මේ ගැලීම් සටහනේ ඔයාලට තේරෙනවා ඇති මුලින්ම ආරම්භ වෙලා start එක අරගෙන ඊට පස්සේ x සමානයි 5යි කියලා x කියන variable එකට 5 කියන value එක assign කරලා තියෙනවා. ඒ කියන්නේ දැන් ඉඳන් x කියන්නේ 5යි. ඊට පස්සේ ඔයාලට තේරෙනවද මෙන්න මෙතන diamond හැඩේ මෙන්න මේ symbol එක ඇතුලේ පුංචි තර්කයක් එහෙම නැත්නම් පොඩි කොන්දේසියක් වගේ දෙයක් දාලා තියෙනවා. මෙතන අහන්නේ x කියන කෙනා කුඩායිද 10ට වඩා කියලා. එතකොට ඔයාලට තේරෙනවා ඇති දැන් මෙතන x කියන්නේ 5යි. ඔව් x කියන කෙනා කුඩායි 10ට වඩා. එහෙනම් මෙන්න මේ yes පැත්තට යනවා. මෙතන තියෙන තර්කය සත්‍ය නම් true නම් මෙන්න මෙතන yes පැත්තට මේක ගමන් කරනවා. yes පැත්තට මේක ගමන් කරනවා කියලා කියන්නේ ඔයාලට පේනවා ඇති output x කියන එක තමයි ඊට පස්සේ තියෙන්නේ. ඒ කියන්නේ මේ x කියන කෙනා x කියන value එක ප්‍රතිදානය කරන පරිශීලකයාට පෙන්වන්න කියලා තමයි කියන්නේ. ඊට පස්සේ ඒක මෙහෙම ඇවිල්ලා program එකේ stop වෙනවා. වැරදිලාවත් එක්ට වෙන වැලිුව එකක් තිබන අපි තුමු එක්ට තියෙනවා 20 කියන වැලිුව එක මෙතන එක්ට 20 කියන වැලිුව එක තිබ්බනම් වාට තේරෙනවා ඇති එහෙමනොත් මේ කොන්දේසිය මෙතන x කුඩාද 10ට වඩා කියන කොන්දේසිය අසත්‍ය වෙනවා. මොකද x කියන්නේ 20යි 20 කියන එක 10ට වඩා කුඩා නැහැ. ඒ නිසා ඒක අසත්‍ය වෙනවා. එහෙම වුණා නම් මේක no පැත්තට තමයි ගමන් කරන්නේ. no පැත්තට ගමන් කරා නම් කිසිම output එකක් කිසි දෙයක් වෙන්නේ නැතු කෙලින්ම stop වෙලා යනවා. හරි. ඒ කියන්නේ ඔයාලට තේරෙනවා මේ ගැලීම් සටහන වැඩ කරන විදිය x ගේ අගය මත මේක වෙනස් වෙන්න පුළුවන්. මේ ගැලීම් සටහනේ x ගේ අගය 10ට වඩා කුඩා නම් 10ට වඩා පොඩි නම් yes පැත්තට ගමන් කරලා x ගේ අගය ප්‍රතිදානය කරනවා. මේ ගැලීම් සටහනේ x ගේ අගය 10ට වඩා විශාලයි නම් no පැත්තට ගමන් කරලා මොකුත් ප්‍රතිදානය නොවි ප්‍රෝග්‍රෑම් එක නතර වෙනවා. මෙන්න මේ සිම්පල් අයිඩියා එක පොඩ්ඩක් තියාගමු. අපි මේක ඇසුවෙන් තමයි අද if එක ඔයාලට කියලා දෙන්න යන්නේ. හරි. Python ඇතුලේ if එක use කරන්න අපිට පාවිච්චි කරන බේසික්ම කාරකය එහෙම නැත්නම් මේක සින්ටැක්ස් එක කියලා කියනවා. කාරකය තමයි මේ තියෙන්නේ. හරි. ඒ කියන්නේ මෙහෙමයි මේක තමයි ක්‍රමය. Python programming language එක ඇතුලේ if එකක් එහෙම නැත්නම් වර්ණයක් දාන ක්‍රමය තමයි මේක. යම්කිසි තීරණයක් ගන්න එහෙම නැත්නම් තෝරා ගැනීමක් කරන ක්‍රමය තමයි මේක. හරි. ඔයාලා තේරුම් ගන්න ඕනේ if simple f කියන keyword එක අපි use කරනවා. මේක මූල වදන. ඒ කියන්නේ keyword එකක්. මේක අපිට ඔයාලට ඕන විදිහට වෙනස් කරන්න බෑ. අනිවාර්යයෙන්ම simple f use කරන්න ඕන. ඊට පස්සේ වරහණක් ඇතුලේ දානවා අපි සලකා බලන කොන්දේසිය. ඔයා දැක්කද කලින් ගැලීම් සටහනේ මෙන්න මේ තියෙන කොන්දේසියනේ. කලින් ගැලීම් සටහනේ මෙන්න මේ ගැලීම් සටහනේ මේ තියෙන අපේ කොන්දේසිය. අන්නේ කොන්දේසිය වගේ තමයි මෙතනත් මේ කොන්දේසිය කියලා කියන්නේ මෙතන දාන්නේ අපි මොකක්ද අපි සලකා බලන තර්කය. මොකක්ද අපි සලකා බලන කොන්දේසිය වෙන්නේ කන්ඩිෂන් එක වෙන්නේ මොකක්ද කියන එක තමයි මෙතන දාන්නේ. ඒ කොන්දේසිය සත්‍ය නම් ඔයා දැක්ක කලින් ගැලීම් සටහනේ මේ කොන්දේසිය සත්‍ය නම් yes පැත්තට ගිහිල්ලා මෙන්න මෙතන යම් කිසි දෙයක් වෙනවා. මෙතන නම් වෙන්නේ කෝඩ් x ගේ output කරන එක. ඕනම දෙයක් අපිට මෙතනදී කරන්න පුළුවන්. මෙතන කරලා තියෙන්නේ x ගේ output කරන එක. අන්න ඒ වගේ මෙන්න මේ කොන්දේසිය සත්‍ය නම් සිද්ධ වෙන්න ඕන දේ තමයි මේ ඇතුළට වෙන්න ලියලා තියෙන්නේ. හරි. එතකොට ඔයාලට තේරෙනවා සරලවම කොන්දේසියක් තියෙනවා. කොන්දේසිය සත්‍ය නම් වෙන්න ඕන දේ මෙන්න මේ ඇතුළට කරලා ලියලා තියෙනවා. මෙතෙන්දි පුංචි විශේෂ දෙයක් තියෙනවා. ඒ තමයි මේ Python programming language එකේදී සාමාන්‍ය මේ if ගේ පේලියේ මේක ලියන්නේ නැහැ. if ට වඩා පොඩක් ඇතුල් වෙන්න තමයි ලියන්නේ. අපි මේකට සිංහලෙන් කියන අනුචේදනය කරනවා කියලා. මේක ගොඩක් වැදගත් Python programming language එක ඇතුලේ. අපිට පුළුවන් මෙතන tab key එක පාවිච්චි කරන්න. ඔයාලා keyboard එකේ tab එක පාවිච්චි කරලා මෙහෙම මේක අනුචේදනය කරන්න. ඒ කියන්නේ මේ if එක ලියන කෙලින් නෙවෙයි පොඩක් ඇතුළට වෙන්න මේක ලියන්න පුළුවන්. මේක Python වලදී ඔටෝමැටිකලිම ඇතුළට වෙනවා. ඔයා මෙන්න මේ semicolon එක හරියටම දැම්මොත්. මේ syntax එක අනිවාර්යෙන් මතක තියාගන්න. වරහණ දෙකකින් පස්සේ semicolon එකක් දාන්න ඕන. මේ semicolon එක හරියටම දැම්මොත් ඊළඟ line එකට ඔයා enter කරද්දි මේක ඇතුළට වෙලාම තමයි එන්නේ. ඉබේ මෙයා අනුචේදනය කරලා තමයි දෙන්නේ. අපි මේක බලමු. Python වලදී practically කරලා බලමු. හරි. එතකොට ඔයාලට තේරෙනවා ඇති දැන් කොහොමද වැඩ කරන්නේ කියලා. මම ආයේ දල වශයෙන් කියන්නම් කොහොමද වෙන්නේ කියලා. if කියන
කීවර්ඩ් එක දාන්න ඕනේ. ඊට පස්සේ වරහන් ඇතුලේ අපි සලකා බලන කොන්දේසිය දාන්න ඕන. කොන්දේසිය සත්‍ය නම් ඒක true නම් මෙතන තියෙන කොන්දේසිය සත්‍ය නම් ක්‍රියාත්මක වෙන්න ඕන මොකද්ද කියලා අනුචේදනයක් කරලා ඒ කියන්නේ ඇතුළට වෙන්න පොඩ්ඩක් ලියන්න ඕන. ඔන්න ඕක තමයි Python වල විදිය. මේක තව සංකීර්ණ වෙනවා. අපි ඒව ඊළඟ වීඩියෝ එකේදී බලමු. දැන් බලමු කොහොමද මේ වගේ සරල මට්ටමේ වර්ණයක් Python programming language එකක් ඇතුලේ ලියන්නේ පාවිච්චි කරන්න කියලා. ඉතින් මෙතන මම කලින් අර අපි ගැලීම් සටහනේ ගත්ත උදාහරණයම තමයි මෙතනත් ඔයාලට කරලා පෙන්නන්න යන්නේ. ඉතින් ඒ නිසා මම x කියලා variable එකක් හදනවා. හදලා මම ඒකට 5 කියන value එක assign කරනවා. ඊට පස්සේ අපේ if පාවිච්චි කරන්න පුළුවන් අපිට simple if ඒක තමයි අපේ syntax එක. if එකෙන් පස්සේ අපි වරහණක් දානවා. වරහණක් දාලා මේ වරහණ ඇතුලේ තමයි අපි කොන්දේසිය දාන්නේ. මම කොන්දේසිය විදිහට අහන්නේ x කියන කෙනා කුඩායිද 10ට වඩා. මේක තමයි අපේ කොන්දේසිය වෙන්නේ. x කියන කෙනා කුඩායිද 10ට වඩා. ඊට පස්සේ අනිවාර්යයෙන්ම ඔයා මතක තියාගන්න ඉස්සරහට semicolon එකක් අවශ්‍ය වෙනවා. colon එකක් අවශ්‍ය වෙනවා. colon එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් enter කරන්න. එතකොට ඔයාලට පේන ඇති cursor එක දැන් if එකේ කෙලවරම නෙවෙයි තියෙන්නේ පොඩ්ඩක් ඒක ඇතුළට වෙන්න තමයි cursor එක ඔයාලට පේන ඇති blink වෙන්නේ. මෙන්න මෙතනින් තමයි cursor එක ඔයාලට blink වෙනවා පේනවා ඇති. මෙන්න මේ හරියෙන් තමයි cursor එක blink වෙන්නේ. if එකේ if එක කෙලින්ම නෙවෙයි. අන්න එතෙන් ඒක නිසා තමයි අපි කියන්නේ මේ අර අනුචේදනය වෙනවා කියලා කියන්නේ අපි මේකට ඔයාලට පේන ඇති cursor එක තියෙන්නේ පොඩ්ඩක් ඇතුළට වෙන්න අනුචේදනය වෙලා. ඒක තමයි වෙන්න ඕන. දැන් මෙතන ඇතුළට වෙන්න ලියන්න ඕන අපි මෙන්න මේ කොන්දේසිය සත්‍ය නම් වෙන්න ඕන මොකද්ද කියලා. හරි අපි දැක්ක ගැලීම් සටහනේ කොන්දේසිය සත්‍ය නම් ඒ කියන්නේ yes පැත්තට ගියොත් වෙන්නේ මොකද්ද? print කරනවා x ගේ අගය. print කරනවා x ගේ අගය. කොන්දේසිය අසත්‍ය නම් මොකුත් නොකර තමයි ඉන්නේ. අපි කොන්දේසිය අසත්‍ය නම් කරන්න දේවල් තියෙනවා. ඒව ගැන අපි ඉස්සරහට කතා කරමු. ඉස්සරහට අපි තියෙනවා මේ if එකත් එක්ක else කියලා එකක් තියෙනවා. අපි ඉස්සරහට කතා කරමු. කලබල වෙන්න එපා. දැනට අපි කතා කරන්නේ මෙන්න මේ තියෙන කොන්දේසිය සත්‍ය නම් මෙන්න මෙතන වෙන්න ඕන මොකද්ද කියන එක එතන පහලින් පොඩ්ඩක් ඇතුළට වෙන්න ලියන්න ඕන. එතකොට ඔයාලට තේරෙන්නේ නැති අනිවාර්යයෙන් මෙන්න මේ අනුචේදනය වීම කියන එක අනිවාර්යයි. ඔයාලා අනිවාර්යෙන් මේ දේ කරන්න if එක කෙලින්ම නැතුව පොඩ්ඩක් ඇතුළට වෙන්න ලියන්න. ඔයාලා හරියට මෙතන colon එක දාලා enter කරොත් කිසි ප්‍රශ්නයක් නැහැ. Python automaticallyම ඔයාව මෙතනින් ඇතුළට ගෙනියනවා. ඒ කියන්නේ අනුචේදනය කරලා පොඩ්ඩක් ඇතුළට වෙන්න type කරන්න cursor එක හදලා දෙනවා. එතකොට ඔයාලට තේරෙන්නේ දැන් අපිට කොන්දේසිය තියෙනවා. කොන්දේසිය ඊට පස්සේ කොන්දේසියෙන් පස්සේ කොන්දේසිය සත්‍ය නම් මොකද්ද වෙන්න ඕන කියන එක අපි අනුචේදනය කරලා පොඩ්ඩක් ඇතුළට වෙන්න ලියලා තිනවා. අසත්‍ය නම් වෙනදී මුකුත් අපි මෙතන අපේ ගැලීම් සටහන අනුව අසත්‍ය නම් මුකුත් උනේ නැහැ නේ. අසත්‍ය නම් මුකුත් වෙන්නේ නැතුව ප්‍රෝග්‍රෑම් එක ස්ටොප් වෙනවා. මෙතනදිත් අපි ඒක තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. අසත්‍ය නම් මුකුත් වෙන්නේ නැහැ. හරි. දැන් මම මේක රන් කරන්න. රන් කරත් ඔයාලට පේන ඇති ලස්සනට 5 කියන එක ප්‍රතිදානය වෙනවා. ඒක නෝවාට තේරෙනවා හරිම සරලයි. මෙතන x කියලා කියන්නේ 5යි 5 කියන එක 10ට වඩා අඩුයි. ඒ නිසා මෙතන මේ තියෙන කොන්දේසිය සත්‍ය වෙනවා. සත්‍ය නිසා මෙතන print එක වෙනවා. අපි මේ x ගේ අගය වෙනස් කරලා බලමු. 15 කියලා අපි වෙනස් කරමු. x ගේ 15 කියලා වෙනස් කරලා මම මේක රන් කරොත් ඔයාලට පේන ඇති මොකුත් රන් නොවි ප්‍රෝග්‍රෑම් එක ස්ටොප් වෙලා ගියා. ඒ කියන්නේ ඔයාලට තේරෙනවා ඇති එතනදී මෙන්න මෙතන මේ අපි දාලා තියෙන කොන්දේසිය අසත්‍ය වෙනවා. x ගේ අගය 15 වෙනකොට කොන්දේසිය අසත්‍ය වෙනවා. මොකද 15 කියන එක කුඩා නෑනේ 10. මේ කොන්දේසිය අසත්‍යයි. ඒ නිසා මේක ඇතුළට යන්නේ නැහැ. මේක ඇතුළට යන්නේ කියන්නේ මේ ඇතුළේ තියෙන කමාන්ඩ් එකට යන්නේ මෙතන තියෙන කොන්දේසිය සත්‍ය අවස්ථාවේදී පමණයි. කොන්දේසිය අසත්‍ය වුණොත් මේක ඇතුළට යන්නේ නැතුව normally program එක ක්‍රියාත්මක වෙලා මෙතෙන් නම් stop වෙලා යනවා. හරි. ඉතින් ඔයාලට දැන් තේරෙන්නේ නැති if එකක මූලිකම දේ කොහොමද වැඩ කරන්නේ කියන එක. ඉතින් අපි බොහොම පුංචි දෙයක් තමයි අද වීඩියෝ එක කතා කරේ. නමුත් ඒ පොඩි දේ වුණත් මට අවශ්‍ය උනේ ගොඩාක් ගැඹුරින් හරියටම ඔයාගේ ඔළුවට දෙන්න. එතකොට ඔයාලට පුළුවන් ඉස්සරහට තව මේක සංකීර්ණ වෙකින් යද්දි පහසුවෙන් මේක තේරුම් ගන්න. ඉතින් මම විශ්වාස කරනවා චූටිම දෙයක් වුණත් ඔයාලට හොඳට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා අද වීඩියෝ එකෙන්. ඉතින් වීඩියෝ එක ගැන ප්‍රශ්න ගැටලු අදහස් කමෙන්ට් කරන්න. මේක ඉස්සරහට අපි අරගෙන යනවා කොහොමද මේ if එක තව වැඩි දියුණු කරගෙන මේ if එකේ තව ඇඩ් වෙන්න ඕන දේවල් ගොඩක් තියෙනවා. ඒ දේවල් ගැන අපි ඊළඟ වීඩියෝස් වල කතා කරමු. ඒ නිසා අනිවාර්යෙන් channel එකත් එක්ක subscribe කරලා අපිත් එක්ක set වෙලා ඉන්න. ඉදිරි වීඩියෝ එකදී හමු වෙමු. අපේ social media තියෙනවා පහළ description එකේ link ඔක්කොම මම දාලා තියෙනවා. ඒවත් එක්ක එකතු වෙන්න අපි follow කරන්න. එහෙනම් ගිහින් ඉන්නම් ඊළඟ වීඩියෝ එකදී හමු වෙමු. මම අයේෂ් eketha YouTube channel එක වෙනුවෙන්